හොඳයි හැමෝම සාදරයෙන් පිළිගන්නවා වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකේ අපි දෙන්න කරන්නේ මේ channel එකේ අපි දෙන්න කරන්නේ ගමේ තියෙන ලස්සන තැන් වලට ගිහිල්ලා ඒ තැන් වල අත්දැකීම් මොන වගේද කියලා බලන එක. ඉතින් අද අපි කරන්න දන්නේ මෙතන අපි දැන් ඔය ඉන්න තැනින් උඩ තියෙනවා දියැලක්. ඉතින් මේ දියැලෙන් උඩ නැගලා ඒ කඳුර කියලා අපි කියන්නේ මේ අපේ පැත්තේ කියන්නේ කඳුර කියලා. මේ කඳුර දිගේ උඩට පොඩ්ඩක් ගිහින් බලන්න හදන්නේ මොන වගේද අත්දැකීම් කියලා. එහෙනම් අපි යන් උඩට. එතනින් තමයි අපි ගමන ආරම්භ කරන්නේ. ඔය හරිය ඉතින් ඔහොම ඔය වගේ තමයි දිගටම උඩට ඔහොම තියෙන පොඩි පොඩි වතුර වලවල් වගේ තියෙනවා, පොඩි දියඇලි සීන් එකක් තියෙනවා. ඔහොම තමයි. තව උඩට යම් බලන්න. පොඩ්ඩක් අර වැහැලා හින්දා පොඩ්ඩක් අර ලිස්සන ගතිය තියෙනවා. මේ දවස්වල වහිනවනේ හින්දා. වැස්ස වෙලාවට ඔය ඔක්කොම වැහෙන්න වතුර එනවා. මේ දැන් මූත් එනවා, හජානයත් එනවා. ඔතන තමා පළවෙනියට හම්බෙන දියඇල්ල ඔතන. ඕකෙන් උඩට නැගලා පොඩ්ඩක් උඩින් පල්ලෙහ බලද්දි කොහොමද දැනෙන්නේ කියලා බලන්න තමයි හදන්නේ. අරු අවුලෙන් ඉන්නේ ඌව සෙට් මේකට ගන්න මේ ඌව වීඩියෝ වෙන්නේ නැහැ කියලා. ඒකයි දැන් ඌවත් තරම් කැලේ අස්සෙන් තමයි යන්න තියෙන්නේ. ඉතින් පාරවල් නෑ. ඔහොම කැලේ අස්සෙන් පාර හදාගෙන යනවා. ඉතින් හොඳ වෙලාවට ඔය හරිය කූඩැල්ලෝ හිටියේ නෑ. නැත්තම් ඔය අපේ පැත්තේ කූඩැල්ලෝ ඉන්නවා. ඇතිතරම් මේ ඔය හරිය කූඩැල්ලෝ හිටියේ නෑ හොඳ වෙලාවට. හින්දා ඒ භීෂණයෙන් පොඩ්ඩක් ගැලවුණා. මේක අපි අර වටින් ආවේ දියැලේ උඩට නගින්න ටිකක් අමාරුයි. ඉතින් ගල්ස් වල ඉස්සලා වැටෙන්න පුළුවන්. ඒ හින්දා අර වටින් කැලේ පැත්තෙන් පොඩ්ඩක් උඩට ආවා. අර ඌපියා බණ්ඩ හදන්න එතන ඉඳලා. ඔතන එහා පැත්තේ තමයි දියැල තියෙන්නේ. දැන් ඔතනින් එහා පැත්තට ගිහලා බලමු මොන වගේද කියලා. ඉතින් උත් පොඩ්ඩක් යන්න අමාරුයි. හරියට අර දියසෙවල ගතිය තියෙනවා. වැස්ස වෙලාවට ඔය ඔක්කොම වැහෙන්න වතුර යනවා. බොර වතුර එනවා වැස්ස වෙලාවට ඔක්කොම වැහෙන්න. ඔය පේනවනේ දියසෙවල ටිකක් අමාරුයි යන්න. ඔහොම තව උඩට යද්දී ඔය ලස්සන තැන් තියෙනවා. පොඩි පොඩි ගල් ගුහා වගේ සීන් තියෙනවා. ඔහොම ඔය අස්සෙන් අගල් මුල් ලස්සන රින්ගගෙන තමයි යන්න තියෙන්නේ. ඉතින් ආතල්ලයක් තියෙනවා යද්දී. ඔතන තමයි අර අපි පල්ලෙහෙන් බලපු පොඩි දියැල්ලේ උඩට ඇවිල්ලා ඉන්නේ. අපි දියැල්ල උඩට යනවා. ඔය තින්නේ පල්ලෙහ.
ඉතුරට වඩා ලස්සනක් තියෙනවා එතන මේ ලොකු දියැලි වුණාට ඒක වෙනම ලස්සනක් තියෙනවා එතනට ගිහිල්ලා මේ අත්දැකීම ගන්න ඕනේ. කකුල් දෙක නිකන් අර බකල් දෙපා වගේ යන්නේ බය හින්දා උතන මම පොඩ්ඩක් බයයි උස තැන් වලට ඒකයි. ඔතනින් බඩගාගෙන උඩ පැත්තට ගිහිල්ලා ඔහොම තව ටිකක් උඩට යන්න තමයි හදන්නේ. පොඩ්ඩක් අමාරුයි යන්න. රයිට් එතනින් නම් ආවා. එතන පොඩ්ඩක් අර වතුර කැළඹෙන ගතිය අඩු අර පොඩි පොකුණක් වගේ සීන් එකක් තියෙන. දැන් ඔන්න ඔතන මේ පොඩි ගල් ගුහාවක් තියෙනවා. අපිට නම් ඉන්න ටිකක් අමාරු ඉන්න පුළුවන් හොඳට ෆුට්බෝලේ වගේ රෝල් වෙලා ඉන්න පුළුවන් ඇතුලේ. ඔතන වැස්ස වෙලාවට නම් ඉන්න හොඳ තැනක් නෙමෙයි. දැන් මොකද වැස්ස වෙලාවට ඔය උඩින් එන වතුර ඔය ඇතුලෙන් යනවා ඔය ගුහාවෙන් යන ඔක්කොම වතුර පිරෙනවා වැස්ස වෙලාවට. ගුහාව බලලා ඉතින් එහා පැත්තට සේප් එකේ ගිහින් වටෙන් උඩට එන්න තමයි දැන් හදන්නේ. අශාන් මට කලින් ගිහින් උඩට එතනත් සාමාන්‍යයෙන් පොඩ්ඩක් නාන්න එහෙම හොඳයි වගේ තැනක් තියෙනවා. ඒකට ඒ තරම් යට නෑ. ඉතින් පොඩි ආතලයක් ගන්න පුළුවන්. ඔතනින් උඩත් තව සාමාන්‍ය දියැලක් තියෙනවා නිකන් අර ඒකේ පොඩ්ඩක් අර ලිස්සල වගේ එන්න පුළුවන්. මේ මෙතනට මෙහා ඔය පහළ අවුල් නැත්තම් කෙලින්ම වලට එනවා නම් ලිස්සල වගේ අර එන්න පුළුවන්. ඒ හරියටත් යන් අපි උඩට යන්. අපි තව ටිකක් උඩට ගිහිල්ලා බලමු. එතනින් උඩට යන්න පාරක් හොයාගන්න අමාරුයි. ඔහම කැලේ මැදින් කැලේ කාගෙන යනවා බලමු උඩට. අර කක්කුට්ටු හාරලා මේක අර නිකන් අර සෙවල ගතියට වගේ තියෙන්නේ. එතනත් පොඩි ගුහාවක් වගේ තියෙනවා. මේ පළවෙනි වීඩියෝ එක ඉතින් අපි කරන්නේ මේක ඉතින් අඩුපාඩු ඇති මේ ගොඩක් ඇති. අපිත් නිකන් ජොලියට වගේ කරන්නේ මේක. බලමු ඉස්සරහට හොඳ කන්ටෙන්ට් ටිකක්. පාරක් නෑ. ඉතින් ඔය කැලේ කාගෙන තමයි යන්න තියෙන්නේ. ඔන්න අපි අර පල්ලෙහා ඉඳන් බලපු අර දෙවෙනි දියැල්ල ගාවට ආවා. ඔය තියෙන එතන view එකක් තියෙනවා ලස්සන. ඔතන අර දිගටම තිබුණා නම් වලටම යන්න තිබුණා නම් ලිස්සල යන්න තිබ්බා. හරි තව චුට්ටක් උඩට යම් බලන්න.
ලිස්සනවා අර නගින්න අමාරුයි පොඩ්ඩක්. දැන් තමයි දැනගත්තේ මර පිටිපස්සේ කොලයක් තියෙනවා කියලා. ඉතින් අතන පොඩ්ඩක් යන්න අමාරු දැනක් ඉඳා හෂානයව බිල්ලට දීලා ඌව කලින් යවලා පස්සේ මං යන්න හදන්නේ. ඒක වැටුනොත් ඌනේ වැටෙන්නේ මුලින් ඒකයි. එනම් මාතාවා හරි මෙතනින් උඩට යන්න නම් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔතන ඉතින් පොඩ්ඩක් වටේ පිටේ බලලා තෙනවා බඩ ගාගෙන හරි එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. තව අයට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම දිගටම මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් විතරක් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ආයෙ දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම ජය වේවා.